හොරණ කියන්නේ සප්න අපි හැමෝම දන්නවා කලා පුරවරයක්. ඔයත් ඒකෙන් බිහි වෙච්ච කලා තරුවක්. ඉතින් අපි හැමෝම ආදරේ හොරණ පුරවරේ කලාවට ඇදි සියලු දෙනා බොහොම ආදරයෙන් වැළඳ ගන්න දෙයක් තමයි මේ කලාව කියන දේ. ඒ කලාවත් එක්ක අපි යනකොට අපි හොරණට දෙන්න ඕනේ සාම්ප්‍රදායික ප්‍රසංග කලාවෙන් ඔබට යම්කිසි දෙයක්. ඉතින් අපි ඒක ගැන හිතුවා. මෙවර අපි මං හිතන්නේ හොරණ කාලයකට දැකපු නැති ආටිස්ට් ලයින් අප් එකක් එක්ක බැක් කරන හොඳ සංගීත කණ්ඩායමක් අපි ගෙනහල්ලා තියෙනවා. බොහොම අපූර්ව සංගීතයක් එක්ක අපි බොහොම ලස්සන ආටිස්ට් ලිස්ට් එකක් අපි ගෙනාව හොරණ ජනතාවට. ඒකයි අපි කියන්නේ මේ දම්පාට හැන්දාව කියන්නේ සම්ප්‍රදායික ප්‍රසංග වලට වෙනස් වෙච්ච ප්‍රසංගයක්. අපූර්ව දේ වෙනස් අත්දැකීමක් අපි හොරණ ජනතාවට හැමදාම අලුත් දේවල් තිළිණ කරන්න යන කට්ටියක් තමයි හොරණ රාජකීය කියන්නේ. ඉතින් ඒ රාජකීය හැඟීමත් එක්ක තමයි අපි මේ තැනට ඇවිල්ලා තියෙන්නේ. ඒකයි අපි ආරාධනා කරන්නේ හොරණ අපිව අහගෙන ඉන්න සියලුම ජනතාවට, ඒත් එක්කම ලෝකේ ඉන්න සියලුම රාජකීයන්ට අපි ආරාධනා කරනවා අපිත් එක්ක අත්වැල් බැඳ ගන්න කියලා. ඒ අත්වැල් බැඳ ගැනීමත් එක්ක හැමදාම ආදරය කරන රාජකීයන් ආදරය කරන හැම දෙනාම නොවැම්බර් පළවෙනිදා හොරණට එයි කියලා අපි බලාපොරොත්තු වෙනවා.